එහෙනම් අපි ගිහිල්ලා එන්නම්. දාලා යන්න මෑ. යමු ඇතුළට. යන්න ලෑස්ති වෙලා. Good morning. ළඟට ඇවිල්ලා පොඩ්ඩක්. එන්න මැඩම්. කොහොමද? මගේ පුතාලා යන්න ආයෙ රෙඩි වෙන්න. අපි බලන්න. කවුද කියලා දන්නවද? කවුද? කවුරු හරි කියන්න බලන්න දන්නවනම්. අපේ අගමැතිතුමිය. කවුද? අගමැතිතුමිය. අර ඔයාලා කියන්නේ අපේ රට ශ්‍රී ලංකාව කියලා. අපේ රටේ අගමැතිතුමිය. දැන් අම්මලා ඔයාලව බලා ගන්නව නේද? ටීචර්ලත් ඔයාලව බලා ගන්නව නේද? ඒ වගේ මෙතුමිය අපි හැමෝම බලා ගන්නවා. නේද? මේ අපේ අම්මා එතකොට නේ අපේ රටේම අම්මා. නේද පුතේ? අපි මැඩම්ට දීර්ඝායු වේවා කියලා ප්‍රාර්ථනා කරමු. හැමෝම ලස්සනට ආයුබෝවන් කියමු. ආයුබෝවන් මැඩම්. ආයුබෝවන්. ඔයගොල්ලන්ටත් ආයුබෝවන්. අද සෙල්ලම් කරන්නද ආවේ? ආ? මොනවද කරන්නේ? උදේම පේලි වල හිටගෙන? ආ? මොනවද කරන්නේ? ආ වඳින්නද ආවේ? ඉස්සෙල්ලා වැඳලානේ පටන් ගන්න ඕනේ නේ. ගොඩක් හොඳයි. හැමදාම එනවා? ලස්සන නේ. ඔක්කොම ලස්සනයි නේද? ආ ඒකනේ. ලස්සන ළමයි. එහෙනම් අපි ගිහින් එන්නද ඔයගොල්ලන්ට වඳින්න ඉඩ තියෙද? ආ වෙන මොනවද කරන්නේ? සෙල්ලමක් කරනවද? මෙතන ඉන්න ඕනේ. මොනවද කරන්නේ? සෙල්ලම් කරන මොනවද කරන්නේ? මොනවද කරන්නේ? ඔව් එන්න පුළුවන්. අපි එක එක ගමු. උදේ පාන්දර මේවා දුන්නට කමක් නෑ. ඔයාලා සාප්පුවේ දාගන්න දැන් කන්න නැතුව. හාද? එක එක ගන්න ඈ. එක්කෙනාට එකයි. පුතේ. හැමෝගෙම ළඟට එනවා ඔහොම ඉන්න. එක්කෙනාට එකයි. එක්කෙනා හරි නෑ මේ පැත්තේ ඉන්න ඕනේ. ආ ඔයාටත් එකක් ගන්න ඔයා. ආ ඔයත් එකක් ගන්න. හරි ඔයත් එකක් ගන්න. හරි එකක් ගන්න. තව එකක් විතර දෙන්න. ආ ඔයත් එකක් ගන්න. දෙනෙක් ඉන්නවද ළමයි? ඔක්කොම 70යි මැඩම්. හරි ඔයාටත් එකක් ඔයාටත් එකක් ගන්න ඕනේ. ආ ඔයත් එකක් ගන්න. කන්න එපා. නෑ. ඔතන කඩන්න එපා. ගන්න. එකයි. අනේ සෝරි කාටද මිස් වුනේ? අයියෝ ඔයා ගන්න බැරි වුණා. මැණිකේ. තව තියෙනවද ඉවරද?